කියලා පිළිගන්නවා හැමෝම new method YouTube නාලිකාවට. අද මම කතා කරන්න යන්නේ Aliexpress order එකක් කොහොමද unpaid දාන්නේ කියලා. ගොඩක් කට්ටිය මේවට සල්ලි ගන්නවා. unpaid දාන්න 50යි 100යි යම කියලා. ඕගොල්ලෝම දාගන්න විවරණ වෙන කාටවත් සල්ලි දෙන්නේ නැතුව මම අද කියලා දෙන්නම් කරන විදිය. යම් මාත්‍රක වීඩියෝ එක මුලේ ඉඳන් අගට බලන්න තේරුම් නැති තැනක් තියෙනවා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම subscribe කරලා කමෙන්ට් කරලා like කරන්න අමතක කරන්න එපා. මම මේ තව වීඩියෝස් දාලා තියෙනවා. new views ආඩුවට ගන්න කොහොමද කොහොම ටික බලන්න වීඩියෝස් මට sub එකක් දෙන්න share කරන්න වීඩියෝස්. දැන් අපි වීඩියෝ එකට. ඕගොල්ලෝ මුලින්ම කරන්න Chrome එක clear කරන්න ඕනේ data. පළවෙනියටම ඒක කරන්න. මේ ගිහිල්ලා Chrome එකේ data clear කරන්න. ගොඩක් කට්ටිය මේවා කියලා දෙන්නේ නැහැ. හරිද? ඔන්න ඔහොම data clear කරලා back වෙන්න. back වුණා මෙන්න මෙතන permission වල තියෙනවා location එක. location on වෙලා තියෙන්නේ. අන්න ඒක ඩේ කරලා off කරන්න. off කරලා Chrome එක මෙතන තියෙනවා focus force stop කියලා මොකක්ද මම ඉංග්‍රීසි වැඩිය දන්නේ නැහැ. ඒකින්ද ඔයගොල්ලෝ ඉංග්‍රීසි ගණන් ගන්න එපා. අන්න ඒක stop කරන්න. stop වුණාට පස්සේ ඕගොල්ලන් ෆෝන් එකේ silent mode එකපාරක් on කරන්න. on කරලා off කරන්න. on කරන්න. on කරලා ආයෙ off කරන්න. off කරාම data on වෙනකන් ඉන්න. data on වුණාට පස්සේ ආයෙ silent mode on කරන්න. on කරලා විනාඩියක් වගේ ඉඳලා ආයෙ off කරන්න. off කරලා data on වුණාට පස්සේ Chrome browser එකට යන්න. හරිද? Chrome එකට ගිහිල්ලා without another account ගිහිල්ලා go it ගිහිල්ලා මේ ඩොට් තුන ඔබලා ඉන්කොටිකෝ ටැබ් එක ඕපන් කරගන්න ඕනේ. new ඉන්කොටිකෝ ටැබ් එක. new ඉන්කොටිකෝ ටැබ් එක ඕපන් කරලා aliexpress.com කියලා ටයිප් කරන්න. අනිවාර්යෙන්ම subscribe කරන්න. මේ වගේ වීඩියෝ බලන්න මාව subscribe කරන්න. ඊට පස්සේ login වෙන්න. මම නම් මේ පරණ account එකකින් log වෙන්නේ. ඒක නිසා ගණන් ගන්න එපා. ඔයාලා අලුත් එකකින් log වෙන්න. හරිද? මම log වෙන්නේ පරණ එකකින්. මොකද මේ මට අලුත් account හදාගන්න වෙලාවල් නැහැ. ඒකෙන් මම පරණ එකකින් log වෙනවා. ඔයාලා අලුත් එකකින් log වෙන්න මම අද ඔයගලන්ට කියලා දෙන්නේ. orders ඒ පරණ account වලටත් new user ඇවිල්ලා තියෙනවා. ඔන්න guys බලන්න ගිහිල්ලා ඔයගොල්ලන්ගේ පරණ account වල new user bonus activate වෙලා තියෙනවා. ඔන්න ඔයගලන්ට තවත් උදව්වක්. හරි. දැන් වැඩි කතා නැතුව යන් අපි වැඩේට. මේ බෑග් එක හොදයි කියලා හිතනවා. මම කලින් ගෙනලා තියෙනවා සුපිරි බෑග් එකක් quality buy now දෙනවා. මගේ පරණ ඇඩ්‍රස් එකක් තියෙනවා ගාව. ඒක අයින් කරගමු. ඒක අයින් කරගන්නකම් මම ස්ක්‍රීන් එක බ්ලැක් කරනවා. නැත්තම් බෑනේ. හරි. ඔන්න හරි දැන් ඇඩ්‍රස් එක ලෝඩ් වෙනවා. මම ඔයගලන්ට පෙන්නන්න ඇඩ්‍රස් එක දාන විදිය. orders track නොවි ඇඩ්‍රස් එක දාන්න. ඔයාලා කාගේ හරි නමක් දාන්න. ඔයාලා රියල් නේම් එක දාන්න එපා. මම දානවා මානෝජ් ලලිත් කියලා. හරිද? contact number එක ඔයාලා කැමති අකුරු ටිකක් දාන්න. මෙතෙන්ටත් ඇඩ්‍රස් ලයින් එකට මෙහෙම මොනවා හරි සිංහලෙන් අකුරු ටිකක් මෙහෙම දාන්න. ඒවා හැමෝම කියලා දෙන්නේ නැති දේවල්. මම දාලා දාන්න. ඊට පස්සේ මෙන්න මේක හරියටම ඔයගොල්ලන් දෙන්න ඕනේ. ප්‍රොවින්සි එක. ප්‍රොවින්සි එක මම වෙස්ටර්න් ඔයාලා අදාළ ප්‍රොවින්සි එකට අනුව ඒක දෙන්න. ඊට පස්සේ ඔයාලා සිටි එක. සිටි එක ඔයාලා ඉන්නම මම ගම්පහ මම ඒක දෙනවා. ඔයාලා කැමති පැත්ත ඔයාලා දාගන්න. ඊට ෂිප් කෝඩ් එක කියන අපේ පෝස්ටල් කෝඩ් එක ඔයගොල්ලෝ ඒක දන්නේ නැත්නම් Google එකේ ඔයාලා නගරෙත් එක්ක postal code කියලා search කරන්න එනවා. මේක දාලා save දෙනවා. save දීලා වෙන මොකුත් කරන්න දෙයක් නැහැ. place order දෙන්න.
මං හිතන්නේ ඒ ප්‍රොඩක්ට් එකේ අවුලක් ඔයාලා දකින්න ඇති ඕඩර් ක්ලෝස් වුණා ඒ ප්‍රොඩක්ට් එකේ ප්‍රශ්නයක් නිසා නැත්නම් ඒ දාපු විදිහේ ප්‍රශ්නයක් නෙමෙයි සමහර ප්‍රොඩක්ට් තියෙනවා ඒවා සෙල් වෙලා වැඩි වෙද්දි ඕඩර්ස් දෙමින්නේ නැහැ. ඔයගලන්ට වෙන ප්‍රොඩක්ට් එකක් try කරන්න. හරිද? මම මේ දැන් old account එකකින් දැම්මේ. old account එකකින් new use එකක්. හරිද? මම ඕන එකක් දෙන්නම් ඔයගලන්ට ඔයගලන් සමහර කට්ටිය කියනවා මං කියන්නේ බොරු කිය දන්නේ නැද්ද ඉතින් සමහර කට්ටියට සෑහෙන්න රිදෙනවා. ඒක අතර ප්‍රශ්න තියෙන මේවා කියලා දිද්දි. account holder කියාම බලමු මාර ඉස්සෙල්ලා මෙයා වෙච්ච එක මේ බලන්න මම දාපු මේ SSD එකකුත් දාලා තියෙනවා තේනවා මේ ගණන් වලට අපි ඕඩර්ස් දාන්න තේනවද ඔයගොල්ලෝ කම්ප්ලීට් වෙලා 7:20යි බින්දුව දශම නේ පේනව නේද පේනව නේද දැන් අපි යන්කෝ වීඩියෝ එකට වැඩක් නැහැ ලොකුකම් කියවලා සමහර කට්ටිය බනිනවා කවුරු බැන්නත් ඉතින් අපි සැලෙන්නෙත් නැහැ අපේ ගමන අපි යනවා අපේ පාඩුවේ නෝකයි ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ accounts වලට ඇවිල්ලා unpaid වලට යන්න unpaid වලට ගිහිල්ලා payment කරන්න එපා payment කරන්න ඉස්සෙල්ලා edit address යන්න edit address ගිහිල්ලා ඔයාගේ හරි නම hari telephone numbers hari address හරිද ඒ ටික දාන්න මම මෙන්න මේ ටික හරියටම දාන්න කිව්වේ මේ දැක්කද මේ තුන එඩිට් කරන්න බෑ අපේ ප්‍රොවින්ස් එක සිටි එක ෂිප් කෝඩ් එක එඩිට් කරන්න බෑ නේද ඔක්කොම එඩිට් කරන්න පුළුවන් කන්ට්‍රි එක එඩිට් කරන්න බෑ ඔක්කොම එඩිට් කරන්න පුළුවන් එඩිට් කරලා ඔයා සේව් දෙන්න සේව් දුන්නා මේගොල්ලන් අහනවා මොඩිෆයි කරන්න ඕනේද කියලා මොඩිෆයි කරන්න දුන්නම් මෙන්න වෙනවා edit address successfully කියලා. හරිද? ඊට පස්සේ මෙතෙන්ට edit කරපු address එක වැටෙනවා. ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ මේක දැන් 0.748යි. ඔයගලන්ට තියෙන්නේ pay now ගියා. කාඩ් details දීලා payment එක කරා. හරි simple. කාටවත් සල්ලි ගෙවන්න එපා බොරුවට. ඒ සල්ලි වලින් order එකක් දාගන්න. තව දෙයක් කියන්න ඕනේ මේ හරියට ඇඩ්‍රස් එක දාන්න මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කමෙන්ට් කරන්න ලයික් කරන්න මොකද ඔය මේවා කියලා දෙනවා බලාගෙන ඉන්න බැරි මිනිස්සු සෑහෙන දේවල් මට කියනවා ෆේක් account වලින් ඇවිල්ලා බනිනවා එක කියනවා මඩ ප්‍රචාර සෑහෙන්න හරිද ඒක හින්දා ඉතින් ඔය හැමෝගෙම යුතුයකමක් විදිහට සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න සුබබ් කියලා හරි දාන්න මොකක්ම හරි කමෙන්ට් එකක් දාන්න 1000ක් බලනවා නම් මම කැමති කමෙන්ට් අඩුම තරමේ කුහකයොත් බලනවනේ ඕක කමෙන්ට් අඩුම තරමේ 1000ක් බැලුවොත් 500ක්වත් තියෙනවනම් ලයික් 500ක් තියෙනවනම් එකෙන් ඉතින් කට්ටිය හිතලා බලන්න මේ channel එක දිගටම මෙහෙම යන්න ඕන නම් විතරක් ඉතින් ඕගොල්ලන් මට මෙයා කරන්න ඉතින් මමත් තව ටික කාලයක් බලලා තීරණයක් ගන්නවා මොකද මෙහෙම බොරුවට දේවල් ඕගොල්ලන්ට මෙයා කරලා ඕගොල්ලන්ගේ සපෝට් එකක් නැතුව වැඩක් නැහැ බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා එකක් නිකමට හරි දැන් මේ බලන්න පේනවා ඇති මේක ක්ලෝස් වුණා ඒ බෑග් එකේ මොකක් හරි ප්‍රශ්නයක් ඒගොල්ලන්ගේ මේ item එක දැම්ම ආවා. එකක් close වුණොත් වෙන item එක try කරන්න අනිවාර්යෙන් මොකක් හරි ප්‍රශ්න තිබුණ මට comment එකක් දාන්න number එක මම ඔයගොල්ලන්ට reply එකක් දානවා අනිවාර්යෙන්. reply එන්න පරක් වෙයි මොකද ගොඩක් කට්ටිය අහනවා numbers දානවා ඒ හැමෝටම reply කරන්න එපා. ඒකෙන් හරි අපි එන ආයෙ දවසක හම්බෙමු කියන්නේ ඉතින් මම දවස ගානේ videos දානවා. ආයෙ දවසක කියන්නේ සමහරට අද හවස ආයෙ video එකේ හෙටත් දානවා ඩේලි අප්ඩේට් වෙනවා මේ account එක ඩේලි දවස ගානේ වීඩියෝ එකක් දෙයක් පැටෙනවාමයි ඔය Aliexpress ඔයගොල්ලන් කොහොමද සක්සස් වෙන්නේ කියන එක ගැන බලමු මම Aliexpress එකෙන් සල්ලි හොයන විදිහක් දාලා තියෙනවා ඉස්සරහට බලමු මොකද වෙන්නේ කියලා එහෙනම් guys මම දැන් නවතිනවා ආයෙ හම්බෙමු subscribe කරන්න comment කරන්න like කරන්න share කරන්න එහෙනම් හැමෝටම සුබ දවසක්